සුබදසක් වේවා කියලා පිළිගන්නවා හැමෝම. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ Excel ෆොටෝ ටියුටෝරියල්ස් එකක් විතර. ඉතින් නලින් අයියා. නලින් අයියා ඉස්සර යම් පෙන්නන්න ඉස්සෙල්ලා එයාව මේ ඉන්නේ නලින් අයියා. ඉතින් අපි අද ඉන්නේ ට්‍රින්කෝ වල. ට්‍රින්කෝ වල ඉඳලා බලමු අපි ගිහිල්ලා කොහෙද අද ට්‍රැවල් කරන්න තියෙන්නේ කියලා. දැන් තමයි උදේට කන්නේ. යා ගිහින් බලමු. සාමාන්‍ය බෝට්ටුවේ 8 දෙනාට යන්න පුළුවන්. අත දරුවෙක් ගියත් එක්කෙනෙක් විදිහට තමයි සැලකෙන්නේ. කැම්බියම් මුකුත් ගෙනියන්න බෑ. පත්‍ර වගේ මොනවා හරි තියෙනවා නම් ගෙනියන්න පුළුවන්. පරවිදු උපතට තමයි අද අපි යන්නේ හදන්නේ. ඩ්‍රින්ක් වලට ආපුවම හම්බ වෙන විශේෂ පුද්ගලෙක් ඉන්නවා. මේ ඉන්නේ. ඉතින් ඇවිල්ලා තියෙන අද ත්‍රිකුණාමලයට. ඉතින් මේ ත්‍රිකුණාමලේ ආවම ගොඩක් කට්ටිය යන්නේ නැති තැනකට තමයි අද මෙයාලව එකයි යන්නේ. මේකට කියන්නේ පරාමලේ කියලා දෙමළෙන්, සිංහලෙන් කියන්නේ පරවිදූපත කියලා. මේකේ තමයි ඉතින් හරියට ඩිස්කවරි channel එකක් බලනවා වගේ තමයි මේකේ අපිට ගන්න තියෙන ෆීල් එක තියෙන්නේ. වතුර යට තමයි බලන්න තියෙන හැමදේම. මෝරු ඉන්නවා, ලස්සන මාළු ඉන්නවා. ඉතින් දැන් අපි මේකේ 6 දිනක් යනවා බෝට් එකේ. සාමාන්‍යයෙන් මේ බෝට් එක 8 දිනකට යන්න පුළුවන්. මේ ගාලා කවල ඉස්සරහට දාන්න ඕනේ. සුබදසක් කියලා පිළිගන්න අදත් මගේ යාළුවා. අද අපි යන්නේ මේ මෝරු ගැන අන්බොක්ස් වීඩියෝ එකක් කරන්න. විශේෂයෙන්ම මේ ට්‍රින්කෝ වල තියෙන පරාමලේ කියන දූපතට යන්නේ. බෝට්ටුවක යන්න තියෙනවා කිලෝමීටර් 8ක් විතර දුරක්. සාමාන්‍ය විනාඩි 20ක් විතර යනවා. මේකට ඉතින් අද ඇවිල්ලා තියෙනවා Trave With Ben කියන එක කෙනා අපේ ගමට. ඒ ආයි අර පැත්තේ කොහොමරි කවන්නේ පස්සේ බලා ගන්න පුළුවන්. දැන් අපි එකට ගිහිල්ලා පොඩ්ඩක් කතා කරමු. මේක ඉන්නවා මෝරු. ඔන්න අපි ආව පරවිදූපත් වලට.
දැන් පරවිදූපතේ කන්ද උඩට. අයි මේ පරවිදූපත කියන්නේ? පරවිය විතරයි. දැන් කො පරවිය? පරවිය ගොඩක් දැන් වෙන පාරක්ද කොහෙද මේ? නෑ වෙන. සාමාන්‍යයෙන් රින්කෝ අපම ගොඩක් කට්ටිය 90ක් විතර මම එන්නේ නෑ මේ පැත්තට. මගේ ඇරෙනවා. ගොඩක් අය ඉතින් කෝවිලේ වැඳලා මාබල් බීච් ගිහලා ප්‍රසිද්ධ ස්ථාන වලට විතරක් ගිහිල්ලා නාලා එල්ලනේ යන්නේ.